ඉතින් ඔයාලගෙත් හිසකෙස් ගැටලු නිසා ඔයාලත් මෙච්චර දවස් පීඩා වින්දාද? ඉතින් ඔන්න අද මම අරගෙන ආවා ඒකට හොඳම විසඳුමක්. ඉතින් ඔයාලගෙත් හිසකෙස් ගැලවෙනවද? හිසකෙස් වල වර්ධනයක් නැද්ද? ඉතින් මේ ප්‍රශ්න සියල්ලටම හොඳ විසඳුමක් තමයි අද මම අරගෙන ආවේ. ඉතින් මම හිතනවා ඔයාලා ස්කිප් නොකර මගේ වීඩියෝ එක දිගටම බලයි කියලා. ඉතින් අපි එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ අද වීඩියෝ එකට. හායි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ගොඩක් දවසකට පස්සේ තමයි ආයෙත් මම ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් අරන් එන්න හිතුවේ. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෙක් ඉන්නවා නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ අද වීඩියෝ එකට. ඔයාලගෙත් කොණ්ඩේ යන ප්‍රශ්නෙට ඒ වගේම ඔයාලගේ කොණ්ඩේ දික් වෙන්නේ නැත්නම් මෙන්න තියෙනවා හොඳම පිළිතුර. ඉතින් මෙන්න මේ ඉන්දියන් වල නිෂ්පාදිත අශ්විනි හෙයාර් ඔයිල් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ කොණ්ඩේ ගැලවෙන එකට, ඒ වගේම ඔයාලගේ කොණ්ඩේ හිසුරි තත්ත්වයන් තියෙනවා නම්, ඒ වගේම කොණ්ඩේ දික් වෙන්නේ නැත්නම් මේ වගේ ප්‍රශ්න වලට මෙන්න මේ ඔරිජිනල්ම අශ්විනි හෙයාර් ඔයිල් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ස්වභාවික අමුද්‍රව්‍ය යොදාගෙන නිෂ්පාදනය කරලා තියෙන මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක ඔයාලට පාවිච්චි කිරීම මගින් සති 3ක් මාසයක් වගේ කාලයක් යනකොට ඔයාලගේ හෙයාර් එක වර්ධනය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙම නිෂ්පාදනය මිලිලීටර් 90ක් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම මේක නිෂ්පාදනය කරලා තියෙන ඉන්දියන් වල. ඉතින් අපි හැමෝම දන්න ඉන්දියන් ප්‍රොඩක්ට් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලටත් පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඔයාලගේ හිස කෙස් වල ගැටලු රාශියකට එක විසඳුම තමයි මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක. ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ ඔයාලගේ හිස කෙස් වල තියෙන වියලිභාවය නැති කරගන්න. ඉතින් ඔයාලගේ හිස කෙස් වල වගේම ඔයාලගේ හිස මූලයේ හිස් කබලේ තියෙන වියලිභාවය නැති කරගන්න මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි හැමෝම දන්නවා හිස කෙස් වල තියෙන වියලිභාවය නිසා අපේ හිස් කබලේ සාමාන්‍ය හිසුරි තත්ත්වයන් පවා ඇති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ ප්‍රශ්නටත් හොඳ විසඳුමක් වශයෙන් මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ඔයිල් එකට යොදාගෙන තියෙන්නේ හිස කෙස් වල වර්ධනයට උපයෝගී කරගන්න පුළුවන්, හිස කෙස් වල පෝෂණය රැක ගන්න පුළුවන් හොඳම ඉන්ග්‍රීඩියන්ට් වර්ග. ඉතින් ඒක නිසා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක. ඉතින් ඔයාලට මේක පාවිච්චි කරන විදිහ මම දැන් කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ හිස් කබලට මේක හොඳින් තෙල් ස්වල්පයක් අරගෙන ගාන්න. ඉතින් විනාඩි 5ක් වගේ කාලයක්, විනාඩි 5ක් 10ක් වගේ කාලයක් හොඳට මේ තෙල් එක ඔළුවට ගාලා මසාජ් කරන්න ඕනේ. ඉතින් මසාජ් කිරීමෙන් පස්සේ ඔයාලට පුළුවන් මේක රෑට ගෑවොත් උදේට සෝදලා හරින්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලා මේක සතියට දවස් දෙකක් තුනක් වගේ කාලයක් මේක ගාන්න ඕනේ. ඉතින් නිතිපතා භාවිතයෙන් විතරයි ඔයාලට අවශ්‍ය කරන ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේක හිසකෙස් නඩත්තු සඳහා පාවිච්චි කරන්න පුළුවන් මේ ඔයිල් එක. ඉතින් ඔයාලගේ හිසකෙස් ගැලවෙනවා නම්, වර්ධනය අඩුයි නම්, හිස් කබල වේලිලා නම් මේ ප්‍රශ්න වලට මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ ඔයිල් එක ගැන ඔයාලට අද වීඩියෝ කරන්න හිතුවේ මගේ පෞද්ගලික අත්දැකීම සහ ඒ වගේම මම රීසර්ච් කරලා Google එකෙන් අන්තර්ජාලයෙන් සොයාගත්ත තොරතුරු අනුව තමයි මම ඔයාලට මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක ගැන වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් මේක ගොඩාක් ඝනකම තෙල් එකකුත් නෙවෙයි, සාමාන්‍යයෙන් ඔයාලට නෝමල් ඔයිල් එකක් විදිහට තමයි මෙන්න මේ අශ්විනි හෙයාර් ඔයිල් එක තියෙන්නේ. ඉතින් නිතිපතා නිවැරදිව පාවිච්චි කරලා ඔයාලට හිසකෙස් නඩත්තුවක් ලෙස මේ ඔයිල් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ හිසකෙස් වල ස්වභාවය, ජීවන රටාව, ආහාර පුරුදු මේ හැම දේම මත තමයි රඳා පවතින්නේ. ඉතින් ඔයාලත් අශ්විනි හෙයාර් ඔයිල් එක පාවිච්චි කරලා තියෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ඔයාලට ලැබුණු ප්‍රතිඵලය පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලට ඔරිජිනල්ම නිෂ්පාදන අපෙන් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපේ WhatsApp number එක 077 66 90 526, 077 66 90 526. ඉතින් එහෙනම් ආයෙත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලා වෙනුවෙන්. ඔයාලට සුබ දවසක්. බයි..